MCQ විනාඩියයි වැඩසටහනේ තවත් එක් MCQ එකක් බලමු. මේකේ දීලා තියෙනවා ග්ලූකෝස් ග්‍රෑම් 360ක් ආශ්‍රිත ජලයේ දිය කර ඝන ඩෙසිමීටර එකක ද්‍රාවණයක් සාදන ලදී. මෙම ද්‍රාවණයේ සාන්ද්‍රණය කොතෙක්ද කියලා අහනවා. දැන් ග්ලූකෝස් දීලා තියෙන්නේ C6යි H12යි O6. 360ක් ග්‍රෑම් දීලා තියෙන්නේ. හරි. මේකේ 12 වරක් 6 12යි 12 වරක් 6 72යි මේ හයිඩ්‍රජන් 12 12යි ඔක්සිජන් 6 කීයද? 16 වරක් 6 නේ. 96යි. එතකොට 72යි ධන 12යි ධන 96යි. එතකොට කීයද? 84යි 96 කීයද? 180යි. හරි. දැන් 360ක් කියන්නේ මවුල කීයක්ද? C6යි H12යි O6 දෙකක් මවුල. එතකොට මේක දිය කරන්නේ මොකේද? එකක් ඝන ඩෙසිමීටර් වන ජලයේ. එතකොට සාන්ද්‍රණය කීයද? දෙකක් මවුලයට ඝන ඩෙසිමීටර්. ඉතාමත් සරලයි.